ආයිබෝන් යාළුවනේ ඔයාලා අදත් එකතු වෙන්නේ SS Unlimited නැත්නම් SDS Friends YouTube channel එකත් එක්ක. අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ ඔයාලගේ ජීවිතයේ අත්‍යවශ්‍ය සේවාන් රැසක් ලබා දෙන ඇප් එකක් ගැන තමයි. මේ ඇප් එක තමයි හෙලකුරු. මේ ඇප් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. Play Store එකට ගිහිල්ලා search bar එකේ හෙලකුරු කියලා type කරලා ඉවරනම මේ විදිහට හෙලකුරු ඇප් එක ඔයගලන්ට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි බලමු මේ හෙලකුරු එකේ ලබා දීලා තියෙන සේවාවන් මොනවද කියලා. පළවෙනියට මේක ගත්තොත් කැටගරිස් පහක් දීලා තියෙනවා social, information, services, tool, entertainment කියලා. මුලින්ම මේ social වල මම අද කතා කරන්න යන්නේ ඔයාලගේ ජීවිතයට අත්‍යවශ්‍යම සේවාවන් ටිකක් ගැන විතරයි. මේ social වල එසන කියන එකක් දීලා තියෙනවා. මේකෙන් රටේ ලංකාව තුල හෝ ලංකාවෙන් පිට සිදුවන සියලුම විශේෂ සිදුවීම් මේක බ්‍රේකින් නිවුස් එකක් විදිහට ෆෝන් එකට ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ෆොටෝස් සහ වීඩියෝ දර්ශන සමග මේගොල්ලන්ට උඩින් පේනවා ඇති ඒ විදිහට ආපු එකක්. මේක සක්‍රිය කරගත්තාම මේ දවස්වල තියෙන COVID-19 වෛරස් එක ගැන පිළිබඳව විශේෂ තොරතුරු ඔයගොල්ලන්ට දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට මම කියලා දෙන්න යන්නේ මේ දිනුම් මැදීම් කියලා එකක් දීලා තියෙනවා ඉන්ෆෝමේෂන් වල අග. අන්තිම එක ඒකෙන් වෙන්නේ ඔයාලා ලොටරි ටිකට්ස් භාවිතා කරනවා නම් ඒකේ තියෙන දිනුම් මැදීම් මේ කරා දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට මම කියලා දෙන්න යන්නේ නිවාඩු කියලා එකක් දීලා තියෙනවා. ඒකෙන් ඔයාගේ කියන්නේ දැන් මේ අප්‍රේල් මාසයේ තියෙන නිවාඩු ටික සහ ඒ පිළිබඳව පොඩි විස්තර කිරීමක් දීලා තියෙනවා. ඊට අමතරව මැයි මාසේ තියෙන නිවාඩු ටික, එතකොට ජූනි ඒ වගේ අවුරුද්ද පුරා තියෙන නිවාඩු ටික අපිට මේකෙන් දැනගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට මම කියලා දෙන්න යන්නේ අද දවස කියන එක ගැන. ඒක ඇත්තටම විශේෂ හොඳ වගේම වටිනාකමක් ඇති සේවාවක්. මේ සේවාවේ ජ්‍යොතිෂ තමයි මේකේ තියෙන්නේ වැඩි හරියම. මේකේ රාහු කාලය කොට සුබ දිශාව, මරුසිටින දිශාව වගේ දේවල් ෆෝන් එකට වගේ ගෙන්න ගැනීමේ හැකියාවක් තියෙනවා. ඊළඟට මම කියලා දෙන්න යන්නේ කොරෝනා තතු කියන එක ගැන. මේ කොරෝනා තතු කියන්නේ මේ කොරෝනා ගැන තියෙන ශ්‍රීලංක විස්තරය කියන්නේ පළමු කොරෝනා සාධිතයාගේ සිට මේ කියන්නේ දැන්ට සිටින කොරෝනා සදින දක්වා වැඩි වූ පිළිවෙල. එතකොට ඒ පිළිබඳව එතකොට ලංකාවේ කොරෝනා ආසිතයන්ගේ ව්‍යාප්තිය පිළිබඳව ඒ වගේ වැඩි කොරෝනා ව්‍යාප්තියක් ගැන ඔයගලන්ට මේ විදිහට මේකෙන් බලා ගන්න පුළුවන්. ඊළඟට මම කියලා දෙන්න යන්නේ දැන්වීම් කියන යටතේ තියෙන එකක්. ඒකේ ඔයාලට පුළුවන් සියලුම සේවාවන් කියන්නේ ඕනම දෙයක් වාහන, ගෙවල්, ඉඩකඩම් ඒ හැම දෙයක් ගැනම අපිට මේකෙන් ගන්න පුළුවන්, හොයාගන්න පුළුවන්. එතකොට ඊට අමතරව මේකේ channelling කියන එකක් තියෙනවා. දැන් ඔයා බැරි වෙලා ડોක්ටර් කෙනෙක් කල් කරනවා නම් ඊ channelling කියන සේවාවත් මේකේ ලබා දීලා තියෙනවා අපිට. මෙතන අවශ්‍ය කරන විදිහට ඒ වෛද්‍යවරයාගේ නම සර්ච් බාර් එකට දීලා ඉවර වෙලා මේකේ ડોක්ටර්ව channel කරන්න පුළුවන්. ඊළඟට මම කියලා දෙන්න යන්නේ මේ tools වල තියෙනවා ගොඩක් facilities. මම එකෙන් dictionary, ඒ කියන්නේ මේ අලුත් කියන එක ඔයගලන්ට කියලා දෙන්නම්. මේ අරුත් කියන්නේ ඩික්ෂනරි එකක්. මේක ට්‍රාන්ස්ලේට් කරලා හැකි ඕනම සිංහල වචනයක් ඉංග්‍රීසි වලටත්, ඉංග්‍රීසි වචනයක් සිංහල වලටත් මේකේ තේරුම් දැනගැනීම සහ ට්‍රාන්ස්ලේට් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම ඔයගලන්ට මේ එන්ටර්ටේන්මන්ට් යටතේ කියලා දෙන්න යන්නේ රූපවාහිනී කියන එකේ ඔයගලන්ට ජාතික රූපවාහිනිය, ITN, TV දෙරණ, හිරු, ස්වර්ණවාහිනිය, ඒ වගේම ශ්‍රද්ධා TV, සියත TV, බුඩිස් TV, එතකොට ITV, එතකොට ඒ වගේ ඔයගලන්ට මේ වගේ TV ඉඳන් ලයිව් බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊළඟට මේ රේඩියෝ එකත් ඒ වගේ හිරු FM, සිරිස් FM, net FM, ෂා FM, රස FM, YFM කියලා එයාලා ගොඩක් FM වර්ග ටිකක් අපිට දීලා තියෙනවා. මේකත් ලයිව් අපිට FM අහන්න පුළුවන් මේ ඇප් එක හරහා. අන්තිම වශයෙන් ඒ කියන්නේ අවසාන වශයෙන් මම ඔයගලන්ට කියන්න කැමතියි මේකේ තියෙන වැදගත්ම සේවාව අපිට කීබෝඩ් එකක් ලබා ගන්න පුළුවන්.
මේ කීබෝඩ් එක සිංහල ටයිපින් කීබෝඩ් එකක්. දැන් ඔයාලට මේ විදිහට කීබෝඩ් එකේ එක ෆොටෝස් දාලා ඒවා වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම අවශ්‍ය පාටක් තියෙනවා නම් ඒ පාට මේ විදිහට තියෙන මෙතනින් හරි කියන එක දුන්නාම ඒක ඒ විදිහට වෙනවා. ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, subscribe කරන්න. SS Unlimited YouTube channel එක.